මම අසංක විරාජ් ඔයගොල්ලන් අදත් එකතු වෙලා ඉන්නේ School of Fitness YouTube channel එකත් එක්ක අපි අද කරන්න බලාපොරොත්තු වෙනවා මේ කර්ෆියු පීරියඩ් එකත් එක්ක කොහොමද හෝම් වර්ක්අවුට් එකක් ගෙදර ඉඳන් කරන්න කියලා බලමු අපි මේ වර්ක්අවුට් එක කොහොමද කරන්න කියලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. right මම මේ වර්ක්අවුට් එක කරන අතරතුර මම ඔයගොල්ලන්ට කියන්නම් මේ මම කරන වර්ක්අවුට් එක ඇත්තටම ඉස්ලාම් වර්ක්අවුට් කරන කෙනෙකුටත් කරන්න පුළුවන් ඒ වගේම ටික කාලයක් වර්ක්අවුට් ඔයගොල්ලන් ගෙදර හරි ජිම් එකේ හරි වර්ක්අවුට් කරන කෙනෙක් වුණත් කමක් නැහැ මේක මේ දෙගොල්ලටම කරන්න පුළුවන් විදිහට මම හදලා තියෙන්නේ අතර මම එක්ස්ප්ලেইন කරලා කියන්න ඔයගොල්ලන්ට කොහොමද මේක ඔයගොල්ලන්ට ඕන විදිහට හදාගන්න කියලා අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න මම වර්ක්අවුට් එක කරන අතරතුර තව ගොඩක් ටිප්ස් දෙන්න බලාපොරොත්තු වෙනවා right මගේ පළවෙනි එක්සර්සයිස් එක මම තෝරගෙන තියෙනවා ජම්පින් ජැක්ස් මේක අපිට අද වර්ක්අවුට් කරන්න පටන් ගන්න කෙනෙක් නම් අපි මේක රෙප්ස් 10ක් විතර කරලා නවත්තන්න පුළුවන්. හැබැයි ඔයා වර්ක්අවුට් අවුරුද්දක් දෙකක් කරලා අර එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක් නම් මේක 30 සෙකන්ඩ් වගේ එක දිගටම කරන්න පුළුවන්. බලා ගන්න මේක හරියටම කරන විදිය. මේක මම තෝරගෙන තියෙන ඇත්තටම වෝම් අප් එක්සර්සයිස් එකක් විදියට. කකුල් දෙක මේ විදිහට තියාගෙන right මේ හැම වෙලෙම බලන්න මේ උඩ යද්දි මම ටෝ එකෙන් තමයි පනින්නේ ඒක ඕගොල්ලන් හොඳට බලා ගන්න. right මේකෙන් අපිට ඕගොල්ලන් 30 සෙකන්ඩ් වගේ කරන්න try කරන්න. හැබැයි ඕගොල්ලන් අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් reps 10ක් විතර කරන්න ඒ හොඳටම ඇති. right බලා ගන්න මම මේ exercise එක body weight squat ගොඩක් අය මේක අලුතින්ම පටන් ගන්න ගොඩක් ඇත්තටම ගොඩක් වැරදිට කරනවා. මම ඇත්තටම කියන්නම් මේක හරියටම කරන්න කොහොමද කියලා. හැම වෙලේම shoulder level එකට කකුල් දෙක තියාගන්න. right අත් දෙක ගන්න මේ විදිහට ඔළුව පල්ලෙහාට හරවන්න එපා. ඔළුව කෙලින් තියාගන්න. right මේ විදිහට පල්ලෙහාට යන්න. හොඳට මතක තියාගන්න පහළට ගියපුවාම මෙහෙම ඉස්සරහට යන්න එපා. ඕගොල්ලන් තව දෙයක් තමයි අලුතෙන් පටන් ගද්දි මේක යටට යන්න try කරනවා. එහෙම කරන්න එපා. ඕගොල්ලන්ගේ range එක බලා ගන්න. ඕගොල්ලන්ට half squat යන්න පුළුවන් නම් ඒ ඇති. දැන් මේ මම යන ලෙවල් එකටම යන්න බැයි නම් කමක් නැහැ. ඕගොල්ලන් half squat හරි කරන්න ඒ ඇති. මොකද යටටම ගිහිල්ලා වැරදිට කරනවට වඩා මම හිතන්නේ half squat කරලා නවත්තන එක හොඳයි අලුතෙන්ම කරන කෙනෙක්. බලා ගන්න මේකෙන් මේක හරියටම කරන විදිය. පහළට යද්දි breathe in breathe out right. breathe in breathe out. මේ එක්සර්සයිස් එකත් ඕගොල්ලන් අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් reps 10ට 12ට වඩා කරන්න එපා. මොකද එහෙම කරොත් පහවදාට ඔයගොල්ලන් ඇවිදින්න අමාරුයි ගොඩක් අමාරුයි. ඒ නිසා ඔයගොල්ලන් වර්ක්අවුට් කරලා ගොඩාක් කල් කරන කෙනෙක් නම් මේක reps range එක reps 25ක් හෝ reps 50කට වගේ යන්නත් පුළුවන්. ගොඩාක් එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක් නම්. right මම දෙවෙනි එක්සර්සයිස් එක විදිහට තෝරගන්නේ push ups. මේක බලා ගන්න කරන විදිහ මම හරියටම කියලා දෙන්නම්. මේ විදිහට ඉන්න. right ඔයගොල්ලන්ගේ අත් දෙක ගොඩාක් wide තියන්න එපා. ඔයගොල්ලන්ගේ shoulder level එකට වඩා පොඩ්ඩක් එළියෙන් තියාගන්න අත් දෙක. right බොඩි එක මෙහෙම සමාන්තරව තියාගන්න. right ඔළුව ගොඩක් ඉස්සරහට ඉස්සන්න එපා. මේ විදිහට ඉස්සරහ බලා ගන්න. මේ විදිහට බලලා යන්න. right හැම වෙලෙම මතක තියාගන්න මේකේ breathe in breathe out කරන විදිය. පහළට යද්දි breathe in breathe out. breathe in breathe out. බලා ගන්න මේ විදිහට push ups කරන්න බැරි කෙනෙක් ඉන්නවා නම් විශේෂයෙන් මේක කාන්තා පාර්ශ්ව කෙනෙක් කරනවා නම් බලා ගන්න මේ විදිහට ඉඳලා ධනිස් ටික තියාගන්න. මේ විදිහට පිටිපස්සෙන් right මේ විදිහට මේ push ups කරන්න පුළුවන්. හොඳට මතක තියාගන්න මේකේ reps range එක ඔයගොල්ලන් අලුතෙන් පටන් ගන්නවා නම් reps 10කට 12කට වඩා කරන්න try කරන්න එපා. හැබැයි ඔයගොල්ලන් workout දිගටම කරන කෙනෙක් නම් reps 20ක් 25ක් වුණත් කරන්න පුළුවන්. ඊළඟ exercise තමයි plank එක. අපේ core එකට abs workout එක බලා ගන්න. මම කලින් workout එක මම හිතන්නේ මේ exercise එක කරන විදිහ හරියට පෙන්නනවා. ආපහු මම කියලා දෙන්නම්. මේ විදිහට හැම වෙලේම අත් දෙක තියාගන්න. shoulder එක කෙලින්. right කකුල් දෙක පිටිපස්සට දාන්න. මේ විදිහට ඉස්සරහ බලා ගන්න. right මේකෙන් අපිට කරන්න පුළුවන් ඇත්තටම ඉස්සලා කිව්වා වගේ අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් තප්පර 30ක් තප්පර 15කින් නවත්තන්න ඊට වඩා කරන්න එපා.
ගොඩක් ඔයගොල්ලෝ මේක කරලා පුරුදු කෙනෙක් නම් ඔයගොල්ලෝ විනාඩියක් වගේ 1 minute plank එකක් කරන්න පුළුවන්. ඒක තමයි හොඳම. මගේ ඊළඟ එක්සර්සයිස් එකත් abs වල තමයි බලා ගන්න. ක්‍රන්චස් මම කරන්නේ මේ විදිහට අත් දෙක තියාගන්න. හොඳට මතක තියාගන්න මෙතනින් බෙල්ලෙන් තියලා මෙහෙම අදින්න try කරන්න එපා. ඒකට ඔයගොල්ලන්ගේ එදා මම කිව්වා වගේම මේ බෙල්ලේ තියෙන පිටිපස්සේ තියෙන මසල්ස් ඇදෙන්න පුළුවන්. ඒ නිසා ඔයගොල්ලන් අත් දෙක හැම වෙලේම කන්ද දෙපැත්තෙන් තියාගන්න. මේ ගන්න ඉස්සෙන්. හැම වෙලේම උඩට යද්දි breathe out. Breathe in. Breathe in. Breathe out. මේකත් හැම වෙලේම මම reps range එක කියන්නේ අලුතෙන් පටන් ගන්න කෙනා reps 10 12ට වඩා කරන්න එපා. ඔයගොල්ලන්ට මේක කරලා පුරුදු වෙන එක නම් reps 25ක් 30ක් වුණත් කමන්නේ. ඔයගොල්ලන් try කරන්න පුළුවන්. මම මේ exercise එකත් මම jumping jacks කරන්නේ මොකද මම මේක අපව මැදදී කරන්න හේතුව මගේ workout එකේ intensity එක ඒ වගේ පවත්වාගෙන යන්න ඕන නිසා තමයි. ඉතින් බලන්න මේකත් අර විදිහටමයි. right. මේකත් මම ඉස්සෙල්ලා කිව්වා වගේ පොඩක් workout කරන කෙනෙක් නම් ඔයගොල්ලන් දිගටම කරන කෙනෙක් නම් තප්පර 30ක් වගේ එක දිගට කරන්න බලන්න. නැත්නම් අලුතින් පටන් ගන්න කෙනෙක් නම් ඇත්තටම reps 10ක් 12ක් කරලා නවත්තන්න. right. මගේ ඊළඟ එක්සර්සයිස් එක lunges බලා ගන්න මේක කරන විදිහ ඔයගොල්ලන් ඇත්තටම workout කරන කෙනෙක් නම් මේක forward lunges මේක බලා ගන්න මේ විදිහට ඉඳලා ඉවරලා right 1 2 3 මේ විදිහට හොඳට බලා ගන්න මම මේක කරනකොට මීයක යවන්න එපා ටෝ එකට වඩා ඉස්සරහට මෙහෙම ගියොත් ඒක සමහරවිට ඔයගොල්ලන් knee injury වෙන්න පුළුවන් හැම වෙලේම මේ විදිහට තියාගන්න back right මේ විදිහට බලාගන්න මේ විදිහට කරන්න බලන්න ඔයගොල්ලන් මේක කරලා ඔයගොල්ලන්ට අත්දැකීමක් ඒ කියන්නේ දිගටම කරලා තියෙන කෙනෙක් නම් බලාගන්න නැත්නම් ඔයගොල්ලන් අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් මේක කකුල් දෙක මාරු කරන්නට ඉස්සෙල්ලාම වම් කකුල තියලා හිමීට පල්ලෙලට ගිහිල්ලා right 1 breathe in breathe out breathe in breathe out right මේ විදිහට පටන් ගන්න පුළුවන් අර ඉස්සෙල්ලා මම මේ විදිහට කරන්න පුළුවන් ඔයගොල්ලන් පොඩ්ඩක් මේක කරලා පොඩි experience එකක් තියෙනවා නම් මේ විදිහට try කරන්න right මේකෙන් එක පැත්තකට 20 ගන්න වගේ කරන්න try කරන්න. හැබැයි ඔයගොල්ලෝ අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් 10ක් 12ට වඩා කරන්න නැතන්න එපා. right. නැවතත් මම push ups කරනවා බලා ගන්න අර විදිහටම මේ ගන්න ඉන්න right. right. මේ විදිහට කරන්න බැරි නම් kneeling push ups ඔයගොල්ලෝ කරන්න පුළුවන්. මේකෙමුත් reps 20ක් කරන්න එක දිගටම 20ක් යන්න බැරි අය 10ක් 12ක් කරාට කමක් නැහැ. අපි ඒකින් පස්සේ නැවතත් අපහු ප්ලෑන්ක් එක කරන බලා ගන්න ඒ විදිහටම right මේ විදිහට 1 minute plank කරන්න try කරන්න ඔයගොල්ලන් මේක 1 minute ඉන්න බැයි නම් ඇත්තටම තප්පර 15ක් තප්පර 30ක් වගේ ඒක එහෙම පටන් ගන්න කෙනෙක් නම් මේක ගොඩක් කරලා පුරුදු වෙන එක නම් ඇත්තටම 1 minute ඉන්න පුළුවන් right මගේ ඊළඟ එක්සර්සයිස් එක තමයි tricep extension බලා ගන්න මේකට මම පොඩි ඩම්බල් එකක් යූස් කරනවා හැබැයි ඩම්බල්ස් නැති කට්ටියට මම හිතනවා ඔයගලන්ට පොඩි වතුර බෝතල් දෙකක් ගත්තොත් මේ වගේ බරක් තමයි එන්නේ බලා ගන්න මේක මේ විදිහට තියා ගන්න right මෙහෙම පස්සට ගන්න right හැම වෙලෙම මතක තියා ගන්න tricep කරද්දි මේ විදිහට ආම් එක ලං කරන්න ඔයගලන්ගේ ඔළුව ගාවට right 1 හොඳට මසල් එක මෙහෙම ටයිට් කරන්න උඩට ගිහිල්ලා right මේ එක්සර්සයිස් එකෙන් reps 20ක් 25ක් කරන්න පුළුවන් ඔයගොල්ලන් ඇඩ්වාන්ස් කෙනෙක් නම් ඇත්තටම අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් අර වගේම reps 10ක 12කට වඩා කරන්න try කරන්න එපා මේ එක්සර්සයිස් එකෙන් මේකත් එක්කම ආපහු මම abs workout එකක් කරනවා බලා ගන්න අපි පරණ කරමු එක්සර්සයිස් එකමයි crunches මේ විදිහට ඉඳලා breathe in breathe out breathe in breathe out breathe in breathe out මේකෙමුත් reps range එක 20ක් 25ක් කරන්න ඔයගොල්ලන් බිගිනර් කෙනෙක් නම් ඇත්තටම reps 10ක් 12ක් කරලා නවත්තන්න. මේකත් එක්කම මම ආපහු jumping jacks කරනවා. මොකද මම ආපහු මේක මැදදී කරන්නේ workout එකේ intensity එක තියා ගන්න ඕන නිසා. බලා ගන්න. ඒකත් ඒ වගේමයි තප්පර 30ක් කන්ටිනියු කරන්න.
නැත්තම් මේ ඔයගොල්ලන් අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් reps count කරලා ඉවරලා reps 10ක් 12ක් කරලා නවත්තන්න. right. බලා ගන්න මම දැන් sumo squat කරනවා. ඉස්සෙල්ලා අපි කරේ කකුල් දෙක shoulder level එකෙන් පොඩ්ඩක් එළියට දාලා මේක පොඩ්ඩක් මෙහෙම එළියට දාන්න. right. toe එක පොඩ්ඩක් දෙපැත්තට හරවන්න. බලා ගන්න අත් දෙක මෙහෙම තියලා 1 2 3 4 right. හොඳට මතක තියාගන්න මේකෙන් ඔයගොල්ලන් workout ගොඩක් කරන කෙනෙක් නම් reps 50ක් වුණත් කරලා කමක් නැහැ. මොකද body weight exercise එකක් නිසා. ඔයගොල්ලන් අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් ලොකු reps ගන්නකට යන්න එපා. reps 10ක් 15ක් කරලා නවත්තන්න. right. මේකත් එක්කම බලා ගන්න push ups මම කරනවා. ඒ වගේමයි මෙහෙම ඉන්න. right. මේකෙමුත් ඉස්සෙල්ලා වගේම reps කරන්න. ඒ වගේම ඒ විදිහටමයි මේකෙන් කරපු ගමම අනිත් පැත්තට හැරලා crunch. right. abs workout එක crunches 1 මේකත් අර reps range එකේ පොසන්න try කරන්න. right. ඊළඟ exercise එක shoulder press මම මේ පොඩි dumbbell එක use කරනවා. ඔයගොල්ලන්ට dumbbells නැත්තම් කමක් නැහැ. ඔයගොල්ලන් මේ වගේ පොඩි වතුර බෝතල් දෙකක් හරි ගන්න පුළුවන් තියෙන දෙයක් බලා ගන්න මේ විදිහට අරගෙන හැම වෙලේම breathe in breathe out breathe in breathe out breathe in breathe out මේකෙමුත් ඔයගොල්ලන් reps 30ක් 40ක් වගේ කරන්න ඔයගොල්ලන් workout කරන කෙනෙක් නම් ගොඩක් නැත්නම් අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් reps 10ක් 12ක් වගේ කරලා නවත්තන්න. right. ඒ exercise එකත් එක්ක මම ආපහු abs workout එක කරන බලා ගන්න knee raises line knee raises බලා ගන්න මේ විදිහට ඉඳලා මේ විදිහට ඉන්න අත් දෙක මෙතනින් තියාගන්න. හැම වෙලේම කකුල් දෙක නවද්දි breathe in දිගාරද්දි breathe out breathe in breathe out. මේක අලුතෙන් පටන් ගන්න කෙනෙක් නම් කකුල් දෙක බිම තියලා ගත්තට කමක් නැහැ. හැබැයි ඔයගොල්ලන් workout කරන කෙනා නම් කකුල් දෙක මේ මම කරන විදිහට කරන්න පුළුවන්. මේකෙමුත් ඔයගොල්ලන් දිගටම workout කරන කෙනා නම් reps range එක 25ක් 30ක් එක දිගට කරන්න නැත්නම් reps 10ක් 12ක් කරලා ඒක නවත්තන්න. right. ඒකෙන් පස්සේ ආපහු අපි අර වගේමයි jumping jacks right. ඒකෙන් තප්පර 30ක් කරන්න නැත්නම් ඔයගොල්ලන් අලුත් කෙනෙක් නම් මම අර කලින් කිව්වා වගේම reps 10ක් 12ක් කරලා නවත්තන්න. ඒක කරපු ගමන් බලා ගන්න. ඒ වගේම squat again right. ඒකෙමුත් ඔයගොල්ලන් advance කෙනෙක් නම් reps 25 30 reps 50ක් කරත් කමක් නැහැ. හැබැයි ඔයා beginner කෙනෙක් නම් reps 10ක් 12ක් කරලා නවත්තන්න. right. again බලා ගන්න push ups මම කලින් කිව්වා වගේමයි ඒ කියපු reps ගන්නම කරන්න එක්කල ඉවරලා එහෙමම බලා ගන්න knee raises right. right. knee raise ඉවරන ගමන් 1 minute plank එකේ එන්න ආපහු right. හොඳට මතක තියාගන්න මේ exercise ටික ඔයගොල්ලන් එක දිගටම continue කරන්න පුළුවන් නම් මම හිතන්නේ ඔයගොල්ලන්ට ලොකු ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. ඒ වගේම මම මේ workout එක මෙතනින් නවත්තනවා. හොඳට මතක තියාගන්න workout එක ඉවරලා cool down කරන්න. ඒ වගේම ඇඟ body එක stretching කරලා නවත්තන්න. මගේ මේ home workout එක මෙතනින් නවත්තනවා. ඒ වගේම හොඳට මතක තියාගන්න මේ workout එක දිගටම කරන්න try කරන්න. පුළුවන් නම් හැමදාම කරත් කමක් නැහැ. මේ lockdown කරලා තියෙන නිසා gym ඔක්කොම වහලා දැන් ඇත්තටම ඒ වගේම අපේ වීඩියෝ එකට like කරන්න comment කරන්න Instagram එකෙන් අපි ඕන දෙයක් අහන්න බලමු අපි තව workout වලින් අපි ඔයගලන්ට ඉස්සරහට හම්බ වෙනවා බොම් ස්තුතියි